අපේ රටේ දේශපාලන භූමිය ඉතාම උණුසුම් වෙච්ච අවස්ථාවක්. විවිධ මාතෘකා තුලින් දේශපාලන පරිසරය ගිනියම් වෙලා තියෙන්නේ. ඒ ගිනියම් වූ පරිසරය ඇතුලේ මීට පැය 48කට පෙර කරු ජනාධිපතිතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමා පළාත් පාලන මැතිවරණය සහ මැතිවරණ ක්‍රම පිළිබඳ කරන ලැබූ ප්‍රකාශය මේ මොහොතේ වාද අවකාශයේ ප්‍රධාන මාතෘකාව බවට පත් වෙලා තියෙනවා. එය ප්‍රජාතන්ත්‍රවාදයට ආදරය කරන ගෞරව කරන සියලු දෙනාගේම දැඩි අවධානය දිනාගෙන තියෙනවා. ඒ නිසා අපි තීරණය කරේ මහාචාර්ය ජී.එල්. පිරිස් මැතිතුමා ප්‍රමුඛ අපි කණ්ඩායම කුඩා කණ්ඩායමක් වුවත් අපි තීරණය කරා මේ වෙනුවෙන් අපි විපක්ෂයේ සියලු බලවේග එක වේදිකාවකට එක පෙරමුණකට එක අරමුණකට යොමු විය යුතුයි ගොනු විය යුතුයි කියලා. එතුමා යෝජනා කරන අනෙක් සංශෝධනය තමයි විධායක බලතල අනාගතයේ හිමි විය යුත්තේ සභාපතිතුමාට නෙවෙයි සභාපතිතුමා ප්‍රමුඛ කමිටුව. හැබැයි මේ ක්‍රමය 2016 සිට තිබුණා. අවුරුදු 6ක් තිබුණා. කවුද මේ ක්‍රමය යෝජනා කළා ක්‍රියාත්මක කළේ? රනිල් වික්‍රමසිංහ මැතිතුමා 2016 අගමැති. වර්තමාන අගමැති දිනේෂ් ගුණවර්ධන මැතිතුමා ඒ මැතිවරණ කමිටුවේ සභාපති. දැන් අවුරුදු 6ක් තව මාස 5යි තියෙන්නේ මේ මැතිවරණය. දැන් තමයි මතක් කරලා තියෙන්නේ මේ ක්‍රමය ඉතාමත් නරකයි මේක වෙනස් කරන්න ඕනේ කියලා. වෙනස් කරන තුරු මැතිවරණ පවත්වන්න බෑ කියලා. ඉතින් මේකට විරුද්ධව අපි සියලු දෙනාම එක තැනකට පැමිණීම මම හිතන්නේ ඉතාමත් වැදගත් කියලා. සංකල්පයක් විදියට මේ තියෙන ව්‍යවුල්කාරී රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ චෙස් වලදී අපිට ඕන පැත්තට ඒක හරවන්න. මොකද එයාට බලයක් නැති කෙනෙක්. එයා එච්චර බය වෙන්න ඕන මිනිහෙක් නෙවෙයි. එයාගේ ඕන එකක් අපිට නවත්තන්න පුළුවන් අපි එකතු වුණා. යම්කිසි එකඟතාවකට ආවා. අපිට පුළුවන් තරම් ඉක්මනට මේ සියලු දෙනාම මේ එකඟතාවයෙන් ස්ටේට්මන්ට් එකක් ඉෂු කරන්න පුළුවන් නම් ඒක ජනතාවටත් මේ වෙලාවේ දෙන හොඳ පණිවිඩයක් වෙනවා. මොකද සමස්ත විපක්ෂයේම එක තැනකට ගොනු වෙමින් සිටිනවා කියලා හරි දේ සඳහන්. මන්ත්‍රී ධූර අඩු කිරීම සම්බන්ධයෙන් මිනිසුන්ගේ කැමැත්තක් තියෙනවා. ඒ මුවාවෙන් මේ කරන උප්පරවැට්ටියට අපි විරුද්ධයි. ඒත් එකම මේ වාසුදේව නායක මහත්මයාත් සඳහන් කරා මේ අපි යම් විදියට මේ මැතිවරණ කල් දැමීම සඳහා දායක වෙලා තියෙනවා. ඒ නිසා ඒකත් විවේචනයක් අපි ගැනම ස්වයං විවේචනයක් කරමින් ප්‍රකාශය හදන්න පුළුවන් නම් හොඳයි. මම කියන්නේ මේ ඡන්දේ දැන් මේ පනතක් ගෙනල්ලා මෙහෙම කරන්න යනවා. අපි පාර්ලිමේන්තුව තුලින් කොච්චර කතා කරත් ඒගොල්ලන්ට අවශ්‍ය නම් පාර්ලිමේන්තුව තුලින් ඒක සම්මත කරගන්න ක්‍රමවේදයක් හදාගන්නේ. මම කියන්නේ අපි ඔක්කොම එකතු වුණත් සමහර දේවල් පාර්ලිමේන්තු ක්‍රමය හරහා නවත්තන්න බැරි වෙලා තියෙනවානේ. ඒක තමයි පාර්ලිමේන්තු ක්‍රමය හරහා අපිට කරන්න. ඉතින් ජනතාවගේ විරෝධත්වයක් තියෙනවා මේ ඡන්ද කල් දාන්න කියලා කිව්වොත් මේක තව අඩි 5-10ක් පස්සට ගන්න ඉඩ තියෙනවා. එහෙම නැතුව අපේ මම පාර්ලිමේන්තුවේ මේ පාර ආවත් මම ඉතින් හැම ඡන්දෙකින් වගේ දැක්කා. ඉතින් කොහොමත් මේ Tamanට ඕන දේ නායකයා කරගන්නවා. ඉතින් මේක පාර්ලිමේන්තුව හරහා මේ පනත ඇවිල්ලා කෙරෙන්න කලින් අපිට තව පොඩි කාලයක් තියෙනවා. මේක ජනතා විරෝධයක් කල් දැමීමට දිස්ත්‍රික්ක මට්ටමේ දැන් අපි PTA කැම්පේන් එක රිපීල් කරන්න කියලා සිග්නේචර්ස් එකතු කරා වගේ සිග්නේචර් කැම්පේන් එකක් වෙන්න ඕනේ නැහැ. මොන හරි කැම්පේන් එකක් දිස්ත්‍රික්ක 25ම ඔක්කොම පක්ෂ එකතු වෙලා දැන් එතකොට ඒක ශ්‍රේෂ්ඨාධිකරණයේ අපිට අභියෝගයට ලක් කරන්න පුළුවන්. ෆයිසර් මන්ත්‍රීතුමා කිව්වා වගේ මේක ස්වෛරීභාවයත් එක්ක තියෙන දෙයක්. එතකොට අනිවාර්යයෙන්ම මේක ජනමත විචාරණයකට යා යුතුයි. මොකද දූර කාලය දීර්ඝ කරනවා නම් අනිවාර්යයෙන්ම ජනමත විචාරණයකට යා යුතු වෙයි. මැතිවරණ කල් දමන්නට ගන්න උත්සාහයන් මම හිතනවා අපි කවුරුවත් සමග අපි එකඟ වන්නේ නැහැ. පළවෙනි කාරණය. දෙක දැන් ඔබතුමාලා ඉදිරිපත් කළා පියවරයන් 4ක්. පාර්ලිමේන්තුව තුල ගන්න ක්‍රියාමාර්ග, පාර්ලිමේන්තුවෙන් පිටත ගන්න ක්‍රියාමාර්ග, අධිකරණ ක්‍රියාමාර්ග සහ ජාත්‍යන්තර වශයෙන් කරන ඒ කියන ක්‍රියාමාර්ග. ඉතින් මම ඔබතුමාලට යෝජනා කරන්න කැමතියි. මම දන්නේ මේ අද මේ තියෙන සාකච්ඡාව පදනම් කරගෙන අපිට පුළුවන් ද මේ සියලුම දේශපාලන පක්ෂ මැතිවරණයේ කල් දැමීමට විරුද්ධයි කියලා ඒකාබද්ධ ප්‍රකාශයක් නිකුත් කරන්න. මේ උත්සාහ කරන්නේ මන්ත්‍රීවරු අඩු කිරීමට මුවා වෙලා සීමා නිර්ණයකට ගිහිලා ඡන්දේ කල් දාන්න. ඒ නිසා මං හිතන්නේ අපි මේ ප්‍රශ්නේ ගැන තවදුරටත් කතා කරමින් කාලය වැය කරනවා වෙනුවට අපි හැමෝම එකට එකතු වෙලා මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න මොකද කරන්න කියන එක සාකච්ඡා කරොත් මම හිතනවා වඩා ඵලදායී වෙයි. මොකද්ද අපිට මේ සම්බන්ධයෙන් සාමූහිකව ගන්න පුළුවන් තීරණ කියන ගැන අපි අවධානය යොමු කරමු කියලා මම යෝජනා කරනවා. රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ ගෙනාපු යෝජනාව අපි දකින්නේ වැරදි විදියට. නමුත් මෙතන ඉන්න අපි ඔක්කොම වැරදි කරලා තියෙන අය.
හොඳට මතක තියාගන්න. අපි අත උස්සලා තියෙනවා වැරදි දේවල් වලට. අපි කතා කරලා තියෙනවා වැරදි දේවල් වලට. අර මෙතන දැන් කිව්වා 1975 ආණ්ඩුව දික් කරගත්තා. 82 දිහාට මහත්තයත් ඒකම ඉස්සරහට ගෙනිච්චා. ඉතින් මේවා අරුම පුදුම දේවල් නෙවෙයි. බලයේ ඉන්න පක්ෂයක් තමන්ගේ බලය තහවුරු කරගන්න සහ ඉදිරියට යාමට මේ වගේ තීරණ ගන්නවා. අපි දන්නවා රනිල් වික්‍රමසිංහ මහත්තයා හිටියට ඔවුන් යට වෙලා ඉන්නේ. ඒ කියන්නේ පොට්ටුවේ අපි ඔක්කොම දන්නවා බොරුවට කියන්න ඕනේ නැහැ. පොට්ටුවේ ඉන්න മന്ത്രിවරුන්ට නැත්තම් ලොකු ලොක්කන්ට යට වෙලා ඉන්නේ. අපි කවුරුත් පිළිගන්නවා මේ නියෝජිත ප්‍රමාණය වැඩි කියලා. ඒක වැඩි වුණේ කවුරුත් දන්නවා ජනාධිපතිතුමා දන්නවා 125කින් අපි කාන්තා නියෝජනයක් ඇති කරා ඒ අවස්ථාවේ පාර්ලිමේන්තුවේ කාරක සභා අවස්ථාවේදී. ඒක මේ සම්ප්‍රදායට පක්ෂද විරුද්ධද කියන එක වෙනම ප්‍රශ්නයක්. එහෙම තමයි ඒක උනේ. ඉතින් ඒක අඩු කිරීමට යාමේදී 4000 වගේ ප්‍රමාණයකට අඩු කිරීමට යද්දී අපිට කාටත් පැහැදිලි දැන් ඒක සීමා නිර්ණය සඳහා යොමු වෙන බව. ඒ නිසාම ඒ හරහා මේ මැතිවරණයේ කල් දැමීමේ උපාය මාර්ගයක් හැටියට මේක වෙන බව අපි හැමෝටම පැහැදිලි. මේ ඡන්දය කල් දැමීමක් සිදු වුණොත් සිදු කරන්න පුළුවන් වුණොත් ඒ සිදු කරන්න බැහැයි කියන එකේ අපි තරයේම ඉන්න අතර ඒ වෙනුවට මතුවෙන්න පුළුවන් කැරැල්ලක්. ඒක මීට පෙර වුණා. ඒතකොට කැරැල්ල මර්ධනය කිරීමේ ක්‍රියාදාමයත් එක්ක ඡන්ද පැවැත්වීමට බැරි කමක් ඉබේම මතුවෙනවා. නිසා එක්තරා විදියකට දුරදිග යන සැලැස්මක් ෆැසිස්ට්වාදී සැලැස්මක් මේ ඡන්ද කල් දැමීමේ කතාවත් එක්ක තියෙනවයි කියන එක අපි නොවලහා කිව යුතුයි. බාව තුමා පක්ෂ දාශයක් එකතු කරලා තියෙන හොඳයි ඒක අවස්ථාවේදී කරලා අපි මේක පාර්ලිමේන්තු මැතිවරණයකට අපි එවම ඉල්ලමු රටේ ජනතාව ඉල්ලන එක තමයි ජනතා මතයේද පාර්ලිමේන්තු ඉදිරිපත් වෙන්නෙත් නැහැ කාටවත් දන්නවා රනිල් වික්‍රමසිංහ ඒක කියනවා අපි මේක කියමු අපි ඒකට යන් කියලා හිතන්නේ ඒක තමයි මේකට උත්තරය කියලා මම හිතනවා. අනාගතයට වාසිදායක හැටියට නමුත් අපි හිතන්න ඕන ප්‍රජාතන්ත්‍රවාදී මූලධර්ම මත. මේ මූලධර්ම තමයි මැතිවරණ නිසිකල්ට පැවැත්වීම සහ ජනතාවට අවස්ථාවක් දෙන එක තමන් කැමති අය තෝරාපත් කරේ. මොකද මේක පැහැදිලිවම ප්‍රාදේශීය සභාවල මැතිවරණයක්. ඉතින් මෙතෙන්දි මමත් හිතනවා අපි විපක්ෂයක් හැටියට එකට එකතු වෙලා එක අරමුණකින් එක විදිහට අපිට වැඩ කරන්න ලැබෙන හොඳ අවස්ථාවක් කියලා අත නොහැරිය හැකියි. අපේ අතරේ වෙනස්කම් බොහෝ දේවල් තිබේදීත් අපි හිතනවා මෙවැනි ක්‍රියාමාර්ගයකදී. මොකද මේක දැන් මම හිතන්නේ මේ සාකච්ඡාවට මේ බොහෝ පක්ෂ නියෝජනය කළා මේ හදිසිය ආවෙත් රනිල් වික්‍රමසිංහලගේ රාජපක්ෂ පොහොට්ටුවේ ක්‍රියාමාර්ගය හරියටම දැනගෙන. ඒක හැමෝම දන්නවා. මම හිතන්නේ ජනතාවත් දන්නවා මේ වෙනකොට. එතකොට මොකද්ද මේ කරන්න යන්නේ කියලා. ඒතර ඒගොල්ලෝ හැරෙන්නේ කොහාටද කියන එක අපි හැමෝම දන්න නිසා තමයි මම හිතන්නේ මේ අපි ආවේ. ඒ නිසා මේක විශේෂ අවස්ථාවක්. ඒ කියන්නේ අපි හිතනවා දැන් අපිට දැන් මැතිවරණ මේගොල්ලන්ට ඇත්තටම තියෙන දේ තමයි මේගොල්ලන්ට මැතිවරණ මුල දෙන්න බෑ. විශේෂයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට මම ස්තුතිවන්ත වෙනවා අද මේ සාකච්ඡාවට අපිටත් ආරාධනා කිරීම සම්බන්ධයෙන්. තමුන්නාන්සලා කීප දෙනෙක් ඉදිරිපත් කළ බොහෝ අදහස් වලට අපෙත් එකඟතාවය තිබෙනවා. මූලික වශයෙන්ම ප්‍රතිපත්තියක් විදියට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මැතිවරණ කල් දැමීමේ තත්වයකට ක්‍රමයකට යනවා නම් අපි ඒකට එකඟ වෙන්නේ අපි ඒකට විරුද්ධයි. මම ජනතා නිදහස සම්බන්ධව ජනතා සභාවට අපි ස්තුතිය පිරිනමනවා මේ වගේ රැස්වීමක් ඇඳවීම ගැන. අපේ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මැතිතුමා මේ දවස් ටිකේ නුවර අපේ පක්ෂ කටයුතු සම්බන්ධව නිරත වෙලා ඉන්න නිසා එතුමාට සම්බන්ධ වෙන්න නොහැකි බව අපිට දැනනවා. නමුත් එතුමාගේ සහයෝගය අපි එකතැනක ඉඳලා වැඩ කරන්න ඕන විදිහට එතුමා ප්‍රකාශ කරා. මේ විපක්ෂයේ ඉන්න සියලු දෙනා මෙතන වාඩිලා ඉන්නේ. අපිට මම හිතන්නේ විපක්ෂයේ සියලු දෙනා එකට වැඩ කිරීමේ අවශ්‍යතාවය දැන් තියෙනවා. ඒක තමයි අපි මෙතනින් පටන් ගන්නෙ. අපි ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන් මේ කාරණේදී අපිට පැහැදිලිව පේනවා ජනාධිපතිවරයාට ඕන ඡන්දේ කල් දාන්න. අපේ මැතිවරණ ඉතිහාසයේ ගත්තොත් මහ ඡන්දකින් නෙමෙයි බලයේ තීන්දුව වෙලා තියෙන්නේ.
හැමදාම පළාත් සභාවකින් හෝ ප්‍රාදේශ සභාවකින්. ඒක තමයි මෙයාට නවත්ත ගන්න ඕනේ. අපි කොහොමත් අද සාකච්ඡාවේදී මූලික වශයෙන්ම මේ බලාපොරොත්තු වෙච්ච කාරණේ එකක් තමයි මේ සාකච්ඡාව විසින්මත් යම් කිසි බලයක් ඔය කරගෙන යන අයට ඇති කරයි කියලා මේ සාකච්ඡාව විසින්ම ඒ කියන්නේ මේකට රට තුල විශාල වෙන විරෝධයක් නිර්මාණය වෙමින් තියෙනවා කියන එක. ඊටාම වැදගත් කන්ටෙන්ට් එක තමයි අපි ප්‍රතිසංස්කරණ මුවාවෙන් ඡන්ද කල් දැමීමට විරුද්ධයි. ප්‍රතිසංස්කරණ පිළිබඳ සාකච්ඡා කරන්න පාර්ලිමේන්තුවේදී ඔක්කොම සූදානම් ප්‍රජාතන්ත්‍රවාදී විදිහට. හැබැයි එය කරන මුවාව දාලා පාර්ලිමේන්තුවේ යන ප්‍රොසෙස් කරන ඡන්දයක් නැවැත්වීමට විරුද්ධයි. මේක තමයි ඊටාම පැහැදිලිව අපි ස්ථාවරය. ඒකෙන් කියන්නේ අපි ප්‍රතිසංස්කරණ රතන හාමුදුරුවෝ කිව්වා වගේ මෙතන උගක් අය කිව්වා වගේ අපිට විවිධ දේවල් සාකච්ඡා කරන්න ඉදිරියක් තියෙනවා. හැබැයි ඒක අර යන ක්‍රියාදාමයේ නවත්වා කරන එකක් නෙමෙයි. ඒ ක්‍රියාදාමයේ යන අතරතුර ප්‍රතිසංස්කරණ සම්බන්ධව සියලු සාකච්ඡා කරමු කියන එක. ඉතින් ඒ අතර මේකේ පාර්ලිමේන්තුවේත් ඒ වගේම මහජන අවකාශය ඇතුළෙත් මේක පනතක් විදියට හරි වෙනත් ආකාරකින් ආවොත් අධිකරණයේදී අපේ මෙතන ඉන්න අධිකරණ ශාස්ත්‍රයේ ඉන්න විශේෂඥයන් දන්නවා අධිකරණයේදීත් ඒ වගේම ජාත්‍යන්තර වශයෙන්ුත් මේකට එන තත්ත්වයන් ගැන සාකච්ඡා කරමින් ඉදිරියට යන්න අපි කවුරුත් සාකච්ඡා කරා. ඒ නිසා අද මේ සාකච්ඡාව අපි මෙතන ඉන්න මං හිතන්නේ බාලම කණ්ඩායමක් විදියට හැදිච්ච අඩුම කාලෙක ඉන්න කට්ටියක් තමයි අපි මේ නිදහස් ජනතා ව්‍යාපාරය නිදහස් ජනතා සන්ධානය විදියට ඉන්නේ. නමුත් අපි මෙතන ඉන්න සියලුම ප්‍රධාන පක්ෂවල අය හැමදෙනාටම අපි ගෞරවයෙන් ආරාධනා කළේ මේ වාගේ මධ්‍යස්ථ තැනකට ඇවිල්ලා අපි මේක සාකච්ඡා කරමු කියලා. හැමදෙනාම ඉතාම හොඳ පිළිගැනීමක් ඒ යෝජනාවට කරා. ඒක ගැන අපි නිහතමානීව ඉතාම ගරු කරනවා. මොකද අපි මේ වෙලාවේ අපේ කිසිම පෞද්ගලික දේශපාලන ස්ථානයකටවත් අපේ දේශපාලන බැනර් එකක්වත් අපේ බෑක්ඩ්‍රොප් එකක්වත් අපේ මීඩියා එකක්වත් තියලා නෙමෙයි මේක කරන්නේ. අපි බලන්නේ ඔක්කොම එකතු වෙලා මේක කරලා අපි ඔක්කොම ඊටාම පොදු එකගතාවක් ඇතුලේ කරන සාකච්ඡාවක් විදිහට තමයි ගරු මන්ත්‍රීතුමාලා හැමදෙනාටම වෙනම අනන්‍යතා තියෙනවා, වෙනම පක්ෂ තියෙනවා, වෙනම අදහස් තියෙනවා. ඒ සියල්ලම ඊටාම ගරු කරමින් නමුත් මේ ඊටාම වැදගත් දේශපාලන ප්‍රජාතන්ත්‍රීය ක්‍රියාමාර්ගයට අපි එකඟ වෙන්න ඕන කියන අදහසෙන් තමයි මේක කරේ. මේ ප්‍රකාශය අපි තමුන්නාසල හැමදෙනාටම කියවන්නම් ටෙලිෆෝන් එකෙන් අපි හදුවට පස්සේ ඊට පස්සේ අපි ඒක ගැන ෆයිනලයිස් කරගමු. ආපහු වෙලාවක් නැති නිසා එකතු වෙන්න. ඊට පස්සේ අපි මේ අද කරන ලද සාකච්ඡාවෙන් ඉදිරිපත් වෙන ප්‍රකාශය විදිහට මේ එක පැරග්‍රාෆ් එකක ප්‍රකාශයක් අපි ඉදිරිපත් කරමු. ඉදිරියේදී විශේෂයෙන් පාර්ලිමේන්තුවේත් මහජන අවකාශය තුලත් ශ්‍රේෂ්ඨාධිකරණය තුලත් මේ සම්බන්ධව මැදිහත් වෙන්න අපි අවශ්‍ය පරිදි එකතු වෙමු. අවශ්‍ය පරිදි වැඩ කරමු. Yeah. On this question, I must say that our position is that no election should ever be postponed. Yeah. On this question, I must say that our position is that no election should ever be postponed. That is fundamental. Now, with regard to changes to the Provincial Council's Election Act, which caused stoppage of the Provincial Council's functioning, I must say there is some misunderstandings with regard to that. We were in a constitutional assembly drafting a new constitution. In those discussions, it was agreed that a mixed system should be implemented as parliamentary election system. It was agreed. Percentages, there were disputes, but a mixed system. And so, Local Council Elections Act was amended. Subsequently, Provincial Council Elections Act also was amended. In the report of the Constitutional Assembly, the interim report, you will find that there is agreement on the mixed system. Problem with the Provincial Council's Election Act being amended was, unlike the local councils which had wards previously, provinces did not have constituencies because Provincial Council was created after PR system was introduced. So it was always a PR system, there were no constituencies. So that is why a delimitation commission had to be brought in to freshly, for the first time ever, carve out constituencies for the provinces. Now that ran into trouble. Now,
as from our side, when we realized that this was not going to happen, I actually brought a private member's bill to go back to the previous system. Right? To treat that amendment as having never been enacted. A one line amendment, but before that Parliament was dissolved, before that 6 months period lapsed. The reason I brought that was, we can debate about a system. Now even parliamentary election system, we had agreed. We had agreed that it must be a mixed system. But merely because we had agreed to change the system, we don't not have a parliamentary election. We didn't change the system, but merely because we hadn't changed the system to which we had agreed, 2020 parliament election was not put off. You can't put it off. So similar argument will apply to provincial councils also. We had agreed, but that doesn't mean that that should stop an election being held. So that is why, to revert back to the old system, I brought the private members bill. And in the last, in this parliament also, when the select committee was appointed for electoral system, again we mooted that. Attorney General's opinion was sought. In fact, the report has that you can go back to the old system and hold the elections. Right? That is on the premise that whatever the system, election must be held on time. System is secondary. Right? Primary is that timely elections must be held. There can't be a compromise on that. So we might discuss, if we can't agree, we might discuss change of the system, but merely because we are discussing the change of the system doesn't mean that you don't have an election until you agree. You must have the election on time. So I think that fundamental principle, I think we need to agree on, that elections must not be postponed for the reason that you are now thinking of changing the system. So on that we are very firm. That's first point. Secondly, see, there has been an unprecedented change in the political landscape of the country. What is that change? The Prime Minister and the Cabinet had to resign. And they resigned. So whoever who got a near 2/3 majority and formed a government, then got a 2/3 support as well subsequent to elections, had to resign. That government had to resign. A president who was elected by a clear majority of votes had to resign. Now, that is not something that you treat with disdain. That is something that we must take into account as a very serious event that has never happened before in this country. What is that? That is that there has been a change in the view of the polity in the country for a change, and that includes change in those who take office as well. So, unfortunately, under the Constitution, you can't hold a presidential election, except 5 years at a time. But parliamentary elections is possible. So our position from the time, from April this year, our position has been that Parliament must be dissolved. That Parliament also has lost its mandate. If the President lost his mandate, Parliament also lost its mandate, otherwise the Prime Minister need not have resigned, that government need not have gone out of office. If we recognize all of that, then we must necessarily recognize the fact that Parliament also has lost its mandate. I mean, technically, to prove that and all is another matter, you can't do that. But I think overall, you need to understand and agree that. And therefore, you have to go before the people again. So I think parliamentary election, local government elections are due. So due time election must be held. Provincial council elections were due far, much earlier than that. So that must be held. But not only those two, Parliament also has lost its mandate.
And that election has been, and we have been consistently saying Parliament must be dissolved. And people given that opportunity to elect a new Parliament. Electoral system change should not hold up people exercising their franchise. The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාතී වාර්තාකරණය